දුක දී අනේ යයි දමා විපතේ. පඩෝවිට යසෝරපුර අත්තිනිය මැද මේ ඝට්ටනය මැද පෙන්නුව පත්තිනිය සඳ ඉඩෝරේට වතුර නෙමෙයි පතුරන් කොපු මද ඉස්සර ෂැඩෝ වුණත් ෆිගර් වල ක්ෂණිකව වෙනවා බොඳ. වැඩියෙන් දඟලන් ආව උන්නුත් වුණා කොර. මල් වෙඩියෙන් පවා ඇරලා දුන්නා වැලිගම් පිටියේ දොර. පඩියෙන් පඩියේ උඩ යද්දි මාර යකඩ වල බර. ඉස්සර අඩියෙන් අඩිය නහයට දැනුනේ වෙඩි බේත් සැර. දැක්කා කොල්ලෝ හිටිය ගැන්සි ගාන හන්දි ගානේ පැද්දි. ඒත් පල්ලම් බැස්සා ඇච්චෝ බැච්චෝ නහර වැඩි වෙද්දි. අල්ලන සෙල්ලම් නෑ ගල් වෙයි මරණේ භූතයා එලෝලා එද්දි. රෑ වෙද්දි බෙල්ලන්තර පාලම ළඟ විච්ච සිද්ධි. සුදු පාට පවුඩර් වලින් අඩු පාඩු මොනා. නඩු දාගත්තු එවුන් රජේ බෝඩින් වුණා. යකඩ කෑලි කඩු මන්න ඩාන්ස් දාපු නිසා උඩ ගාපු සුදු පරවි රතු පාට වුණා. පන්සල් හන්දියේ ප්‍රජා මණ්ඩලේ පොඩි කාලේ දඟ. කවුරුත් දනී බේකරියේ පරණ බනිස් කාපු අග. හන්දියේ බැම්ම උඩ අයියලා දාපු තග. අපි සිරි සඟ බෝ ජාතකේ දැක්කේ සඳ සිරිය ළඟ. ගියේ නැත්තම් ගම්ම දාලා පොඩි කාලෙම වගේ. ඊළඟ වය ධම්මා සංකාරා බැනර් එක මගේ. ෆයර් වෙන්නේ උඩ හන්දිය බේකරි හන්දිය දිගේ. ඉස්සර හය හත වෙද්දි මේක ගාසා තීරේ වගේ. ඕඩර් දීලා නිදි කරවන අඩි හයේ හෙවණ. ප්‍රාඩ විච්ච කාල තිබුණා යකඩෙත් අඩියට ගෙවෙන. කාඩර්ලා නෑ ෆලෝ කරලා හලෝ කියලා දුවන. බෝඩර් තිබුණා රීලෝඩ් කරලා ගෙදරට අතපය එවන. සමාජෙ රැව්වා අපි සමා වෙන්න කිව්වා. උන් අමා රස කිය කිය තමා විස පෙව්වා. කොමා නැති ගමනක් වෙනුවෙන් අපිත් හීන මැව්වා. සමාව ඉල්ලුවා බෝධිය විතරක් මගේ හිත නිව්වා. මතකද මාව නංගි මල්ලි අයියේ අක්කේ? සීයත් එක්ක කරත් එක පලා මිටි වික්කේ. වල දාපු අතීතය දුක්කේ. තොබා දාමයි මාව රැක්කේ. මං පරමාණු මැද්දේ බුදු කරුණාව දැක්කේ. උඹත් දන්න මමත් දන්න සමාජේ බං වෙනයි. මේකේ දුරක් යද්දි මිස් වෙන්නේ පවට වැඩිය පිනයි. වරද්දන්න එන උන්ට තිබ්බේ සහ ලෝලා උනයි. සත්‍ය පරද්දන්න බෑ උඹ දවසක දිනයි. සත්‍ය දිනයි.